අපි අද හදමු හාල්මැස්සෝ බෙදුමක්. අවශ්‍ය ද්‍රව්‍ය හාල්මැස්සෝ 250ක්, බීලුණු ග්‍රෑම් 250ක්, අම්මිරිස් කරල් 4ක් පමණ, කරපිංචා 3ක්, රම්පේ කෑල්ලක්, කෑලි මිරිස් තේ හැඳි 3ක්, ගම්මිරිස් තේ හැඳි 1ක්, ලුණු කුඩු තේ හැඳි භාගයක් පමණ, කහ ස්වල්පයක්, සීනි ස්වල්පයක්, හාල්මැස්සෝ ටික බැදීමට අවශ්‍ය තෙල් ප්‍රමාණය. දැන් අපි හාල්මැස්සෝ ටික හොඳින් සුද්ධ කරගමු ඔලු කඩලා. ඊට පස්සේ මේක හොඳට හොදගන්න. හොදලා වතුර ටික බේරෙන්න පැත්තකින් තියන්න. ඊට පස්සේ තාත්තියකට තෙල් ටිකක් දාලා මේ හාල්මැස්සෝ ටික රන්වන් පාට වෙන්න බැදගන්න. දැන් මේ විදිහට බැදුනට පස්සේ මිරිස් කරල් කපාගත්තු ටික දානවා. ඊට පස්සේ කරපිංචා රම්පේ ඒ ටික බැදෙන්න අරින්න. පස්සේ මේක මේ තාත්තියම පොඩ්ඩක් අයිනට වගේ කරලා එතන ඒ තෙල් ප්‍රමාණය වැඩි නම් එයින් තෙල් ටිකක් අයින් කරලා අපි කපාගත්තු ලුණු ටික එක් කරන්න. එක් කරලා මේ ආකාරයට හාල්මැස්සෝ ටික උඩට දාන්න, ලුණු ටික යට තැම්බෙන්න තියන්න. දැන් මේකට ගම්මිරිස් කුඩු, ලුණු කුඩු, කෑලි මිරිස්, මේ කහ ස්වල්පයක්, සීනි ටිකක් දාලා කලවම් කරන්න.
මේ ආකාරයට හොඳින් කලවම් කරලා විනාඩියක් පමණ මද ගින්නේ තියන්න. ඊට පස්සේ කෑමට ගන්න පුළුවන්.